Hello guys, කොහොමද? ඔන්න අපි අද පොඩි off road පාරක් දාන්න යන්නේ. ඇත්තටම අද මේ trip එකේ ඉන්නේ ඔක්කොම කොල්ලෝ set එක විතරයි. ඔයාලට පේනවා වාහන ටික මේ පේන්නේ වාහන ටික nissan petrol වාහන තුනක් තියෙනවා. ඒකෙන් දෙකක් 3 liter vehicles තියෙනවා. එකක් 4.2 engine එක. අනිත් නමාර එකක් තියෙනවා. Land Cruiser එක. ඉතින් අපි අද යන්නේ Walhalla කියන track එකට. ඒ track එකේ පොඩ්ඩක් මේ අද උගලට පේනවනේ වෙදර් එක. පොඩ්ඩක් වහිනවා. අපි හිතන track එක ගොඩක් අමාරු වෙයි කියලා. බලමු මොකද්ද වෙන්නේ කියලා. මඩ ණයමක් තියෙන්නේ. ගිහිල්ලාම බලමු. දැන් අපි පොඩ්ඩක් මෙතන නැවතුවා. කට්ටිය ඔක්කොම set up වෙලා මෙතන ඉඳන් Walhalla වලට තින්නේ පොඩි දුරයි. අපි දැන් මේ track එක කරන්න යන්නේ. මඩ එරීමක් තියෙන්නේ. අපි බලමු. එහෙනම් අපිත් එක්ක යමු. There was once a day that I would pray for you. I'd go and misbehave just so you'd notice too. Sneaking looks up and down from across the room. And damn, what a hell of a view. I feel good, you look great. I like you, I can't wait. A first time, a first date. You're so fine, I'm so late. You sip wine, I drink straight. Don't waste time. අපි දැන් යන ගමන් අපේ චතුර එක්ස්ප්ලෝජර් ඉස්සරහින් යනවා. තව වාහන තුනක් පිටිපස්සෙන් යන ඔයගොල්ලෝ දකින්න ඇති. අපිට තව කොහොමද විනාඩි 45ක විතර ඩ්‍රයිව් එකක් තියෙනවා. වහිනවා පොඩි පොදවැස්සක් දෙන්නේ. හැබැයි අපි හිතන අනිවාර්යයෙන් මඩ නාන්න වෙනවා කියලා අද. මඩ නාන්න බලාගෙන යන්නේ. වාහන සුදුවට තියෙනවා. එද්දි මඩ කරියෝගේ දැන් යන්න වෙන්නේ. අපි කියලා බලමු. අපිත් එක්ක ඉන්න. ජය වේවා. I'm falling fast, sitting here praying that this night's gonna last. You got it all on tap, I'm loving your vibe, always have your back. We like all the same tracks, listen all night in the sheets all. අපිට තව යන්න තියෙනවා කොහොමත් තව විනාඩි 10ක් විතර තියෙනවා. බලමු මට ඉස්සෙල්ලා කියන්න බැරුණා. මේ ඉන්නේ මගේ travel partner අද. මේ උමේෂ් මල්ලි අපේ ලංකාවේ ඉඳන් ආපු ඕස්ට්‍රේලියාවට ආපු අලුත් කොල්ලෙක්. එයාගේ පළවෙනි එක්ස්පීරියන්ස් එක off road camping එක ලකීදී. එයා සෙට් වුණා අපිට. ඔයගොල්ලන්ට කියන්න ඕනේ හන්සි මේසරේ නෑ. මොකද එයා ලංකාවට ගියා පොඩි ඉමර්ජන්සි එකකට. එයාගේ තාත්තා සනීප නැහැ කියලා එයා මේ දවස් ලංකාවේ ඉන්නේ. ඒ නිසා මම මේ ට්‍රිප් එකට සෙට් වුණා. කොල්ලෝ ටිකත් එක්ක රවම දාන්න ඉතින්. එහෙනම් තමන් ආවා. හන්සිගේ දැන් තමන් ආවා. හන්සිගේ දැනට මෙයා හරියට හරි. මේ උමේෂ් මල්ලි ඉතින් අපේ ඉස්කෝලේ මල්ලි කෙනෙක්. ඉසිපතන කොල්ලෙක්. පතන කොල්ලෙක්. There was once a day that I would pray for you. Nah guys, අපි එන මැද්දේ පොඩ්ඩක් නැවතුවා. මේ අපි ඉන්නේ දැන් Walhalla වලට බොහොම කිට්ටුව. මේ තියෙන්නේ guys Walhalla වල තියෙන ස්ටේෂන් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති රේල් පාර මෙහෙම වෙයිලා මෙතනින් මේක මෙතනින් අතර මෙතනින් එහාට මේක ගන්න යන්න ට්‍රේන් එකක් එනවා. ඔයගොල්ලන්ට පේනවා හෝන් සද්දයකුත් ඇහෙනවා. බලමු Walhalla ට්‍රේන් එක කොහොමද එන්නේ කියලා. හෝන් එක හොයාගත්තේ හෝන්. ඒ හෝන් හොයාගත්ත හෝන් එක තමයි දැන් ගැහුවේ. අයියෝ මම කෝච්චියේ වේලනවාද? නැත්නම් කවුරු නෑ ජීවිතේ. අයියා. අයියා. මෙම ගාමත් භයංකර සිදුවීමක් සිදු වුණා මේ ප්‍රදේශයේ. මේ වනාන්තරයේ තනිකර ලැබුගින්නකින් විනාශ වී ගියා. මේ දුම්රිය එන්ජිම ගිනි ගත්තා. ඒකයි තාම රතු පාර තියෙන රාහුල. සාහන වෙහ කඩියක් ගන්න. මොකද්ද මම වොලන්ටියර්ස්ලාට මට සිංහල පොඩක් අප්සෙන්ට් එක කරන්න. ස්වේච්ඡාසේ. Misbehave just so you'd notice too. Sneaking looks up and down from across the room. And damn, what a hell of a view. I feel good, you look great. I like you, I can't wait. A first time, a first date. You're so fine, I'm so late. You sip wine, I drink straight. අපි PSI 20 විතර මේක බස්සන්න ඕනේ. අපේ මඩ් ට්‍රක් එක දාගන්න. කොල්ලෝ I feel my heart erase. Catch me if I fall. අපි මේකේ
බැස්සුවා හුලම් බැස්සුවා PSI 20ට 40 44ක් වගේ PSI ගහලා තිබ්බේ 20ට බැස්සුවා ට්‍රැක් එක යන්න ඕනින්ද. Okay guys, එහෙනම් ඔක්කොම රෙඩි යන්න. වාහන පහෙම අපි ටයර් ප්‍රෙෂර් එක අඩු කරලා තින්නේ. වාහන 3ක් විතර 25 දැම්මා. මම 20 දැම්මා. තව මගේ ඉස්සරහින් තියෙන වාහනේ 20 දැම්මා. දැන් වාහන ටික රෙඩි ට්‍රැක් එකට දාන්න තියෙන්නේ. මේ තියෙන වාහන සෙට් එක රෙඩිලා තියෙනවා. මේ තමයි අපි දාන්න යන ට්‍රැක් එක. වාහන ටික ඔක්කොම රෙඩි. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, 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 yo, go, go, go. Hustle hard, hustle every single day. I'll be making moves till I'm buried in my grave. To the system, I don't wanna be a slave. I've been doing shit my way, on the highway. And in the driveway is a nice range. Cause I grind through the climb, I invite pain. You'll never hear me, bitch, nah, I don't complain. Just gotta flip the switch and you can go and obtain anything you want, anything you need. Your mind's got the key ingredients, believe. They'll deceive with the negativity, but I just slide right by that energy. Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, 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 go. ඊට ඇවිල්ලා හින ගේම් එකක් දීගෙන යනවා. කට්ටිය ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. නවත්තන් ඉන්නවා ඉස්සෙල්ලා වාහන දෙකක් ගියා. චතුරගේ පෙට්‍රල් එකයි ලෑන්ඩ් ක්‍රූස් එකයි ගියා. දැන් අතන නවාරක ඕගොල්ලන් පේනවා බ්ලැක් කලර් එක. එතන නවාරක නවත්තන් ඉන්නවා. අනිත් පෙට්‍රල් එක නවත්තලා තියෙනවා 3 ලීටර් එක. මම දැන් අන්තිමටම ඉන්නේ. මෙතන තියෙන ෂාප් බෙන්ඩ් එකක් වංගුවත් එක්කම ලොකු පල්ලම. ඒ නිසා අපි ගොඩාක් කෑවුල් වෙන්න ඕනේ උතන මේ බෙන්ඩ් එක ගන්නකොට. නැත්තම් වාහනේ අනිත් පැත්තට යන්න පුළුවන්. අපි දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. අපි ඩිෆ්ලොක් ඔන් කරලා 4 wheel එක ඔන් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේ ඩෑෂ්බෝඩ් එකේ 4 wheel එක ඔන් කරලා තියෙන්නේ. ඉතින් මේක ලොකු කන්දක්. අපි මේ කන්ද බහිනවා දැන්. මේ බහින හරියේ ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. සෑහෙන ලොකු පල්ලමක් බහින්නේ. දැන් පැක් එකේ තියෙන ලස්සන රයිඩියේටුත් වෙනවා. guys අපි දැන් මේ යන්නේ ක්‍රීක් එකක් මැද්දෙන් පොඩි දියපාරක් මැද්දෙන් ලොකුවට වතුර නැහැ. හැබැයි ඒ ට්‍රැක් එකේ ගොඩක් කළුගල් තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති ලොකු කළුගල් ඔයගලන්ට පේනවා. හැබැයි මේ පේන විදියටත් වඩා එතන පොඩි ඇඩ්වෙන්චර් සීන් එකක් තියෙනවා. මොකද මම දන්නවා මේ ස්ක්‍රීන් එකට හරියටම අහුවෙන්නේ නැහැ. හැබැයි මේ ට්‍රැක් එක කරන්න ලේසි නෑ. අපි ගොඩාක් පරිස්සමෙන් ඩ්‍රයිව් කරන්න ඕනේ. මොකද මේක අපි පරිස්සමෙන් ඩ්‍රයිව් කරේ නැත්නම් ගල්ලුල් වැදිලා ටයර්ස් ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ වගේම වාහනේ ගස්සන්න නැතුව පරිස්සමෙන් ගන්න ඕනේ. මොකද වාහනේ ගැස්සුනොත් ගස්ස ගත්තොත් වාහනේ අර උස් පහත් වෙලා යට වදින්න පුළුවන්. දැන් වාහන උස්සලා තියෙන්නේ ඒත් වාහනේ වදින්න පුළුවන්. මොකද කළුගල් ලොකු හින්දා. ඉතින් ඒ නිසා අපි ගොඩාක් පරිස්සමෙන් යන්න ඕන ට්‍රැක් එකක් මේක. Slow, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer.
දැන් මෙතන අපි මේ වාහනේ නවත්තන් ඉන්නේ ඉස්සරහින් කට්ටිය යනකම්. මොකද එක වාහනයක් ගියාට පස්සේ තමයි අපි අනිත් වාහනේ දාන්නේ. මොකද පිටිපස්සෙන් අපි වාහන ස්පේස් තියන්න නැතුව ගියොත් වාහනේ බැරි වෙලාවකත් ඉස්සරහා වාහනේ පිටිපස්සට එහෙම ආවොත් මොන ප්‍රශ්නයක් වුණොත් ඉතින් ඒක නිකන් රිස්ක් එකක් හින්දා හැමෝම ස්පේස් තියන් තමයි යන්නේ. ඒකයි අපි මේ ગેප් එකක් තියදී නවත යන්නේ වාහනේ. Slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, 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 yo, go, go. ඒ වගේම guys තව දෙයක් කියන්න ඕනේ අපේ වික්ටෝරියා වල ඕස්ට්‍රේලියා වල කවුරු හරි යන්න ප්ලෑන් කරනවා නම් මේ ට්‍රැක් එක මේ වල්හල්ලා ඒ පැත්තේ තියෙන ට්‍රැක්ස් එකක් නෙවෙයි ට්‍රැක්ස් ගොඩක් තියෙනවා. යන්න ප්ලෑන් කරනවා නම් මේකට ලෑස්ති වෙලා යන්න. මේ පැත්තේ වල ගොඩාක් කූඩල්ලෝ ඉන්නවා. කියන්නේ මමත් හිතුවේ නෑ ඒ වගේ දෙයක්කට අපිට හම්බෙයි කියලා. කූඩල්ලෝ ඉන්නවා. ඉතින් ඒකටත් ලෑස්ති වෙලා යන්න. ඒකට අවශ්‍ය ස්ප්‍රේ මොහොර අරන් යන්න. ඒගොල්ලෝ බේරෙන්න. ජනගය තවටිය ලංකරක් මොකද මගේකට? පුළුවන් නේ. ඒක මදි වෙන්නේ නැත්නම්. මේකක් දැම්මද? පස්සට රිවර්ස් කරන්න මල්ලි. හරි ස්ලෝ ගන්න. හරි රේව් අර මේම රේව් කරන්න එපා. ඔය යන්න හරි මම ගන්න. හරි අවුල ගන්න. ස්ලෝ බන්දන්න එපා දැන්. බන්දන්න එපා. බන්දන්න එපා මේ මම කරේ අවුරුදු 10ක පළපොඩි ගවේසි මේ අවස්ථාවේදී හෙමින් මෙයාට අවුරුදු 3යි එක්ස්පීරියන්ස් මෙයාට අවුරුද්දයි මෙයාට අවුරුදු 12මාරයි අයින් ගියා මැරෙන්න නැතුව එක්ස්පීරියන්ස් අඩි දෙක කරන යන්න යනවා හොඳ ගේමක් දීලා ආව උඩට ඔක දැක්කනේ මෙන්න මේ කන්ද තමයි නැග්ගේ අපි අම්බෝ පට්ටම කන්දක් ලේසි නෑ තාම අනිත් වාහනට එක පොඩ්ඩ ඉස්සරහට එනවා අපේ ලෑන්ඩ් ක්‍රූසර් එකේ ඉතින් ලෑන්ඩ් ක්‍රූසර් එකත් පොඩ්ඩ නගිනවා ඒත් එක්කම ගයිස් කියන්න ඕනේ බලන්න කොච්චර ලස්සනද කියලා අපිට ඇහෙන්නේ ලස්සන කුරුල්ලන්ගේ සද්ද විතරයි කිසිම සද්දයක් නැහැ මාරුම නිස්කලංකයි හරිම ලස්සනයි මේක තමයි ඕස්ට්‍රේලියාවේ තියෙන කැලේක තියෙන සුන්දරත්වය මාරම ගතිය හරිම මයින්ඩ් රිලැක්සින් අම්මෝ කවුරු ලිස්සන බෙල්ල කඩා ගන්න එන්නේ මම අපේ වාහන අතර උඩ තින්නේ මම පේනවනේ මගේ ඊතරින් මෙහාට ආවේ දැන් ලෑන්ඩ් ක්‍රූසර් එකයි එන්න
Oh. Gan. Pakai. Hayi. Pakai. පිටිපස්සට නම් එන්න ඕන බඩ හයියෙන්. පිටිපස්සට අරන් ස්පීඩ් කරලා එන්න. එන්න. ඩිෆ් එක ඔන් වෙලාද? අරක. ඕ. අයියේ ඔය ගල් දාලා අයින් වෙන්න. මූණට එයි. හරි. ඩ්‍රයිවර් කත. දැන් ගන්න. ඔහොම ගන්නකෝ. ප්‍රධානකයාගේ වාහනේ මට හිර වෙලා අපි දැකා රේඩියේටර් එකට පින්ච් එක දාලා අදින්න යන්නේ. හයිස් පොඩි සීන් එක. වාහනේ හිර වුණා. වාහනේ උඩට එන්නේ අපි වින්ච් එක ගාලා අදින්න try කරා. වින්ච් එකත් හිර වෙනවා. වින්ච් එක මොකද වෙන්නේ? පිටවීම විතර ඇතුල් වෙන්නේ නැහැ නේ. පිටවීම නොමිලේ ඇතුල් වීම නැහැ. දැන් වාහනේ අපි දැන් ස්ට්‍රැප් එකක් දාලා අදින්න යන්නේ. මගේ වාහනේ උඩ තියෙනවා. ඒකට ගහලා අදින්න යන්නේ. මේ වින්ච් එක වැඩ කරන්නේත් නැහැ. පට්ට හිර වෙලා තියෙනවානේ. පල්ලම අර පල්ලේ වාහන ටික ඔක්කොම පොලිමේ. හරි. ගියක් හොයන්න ගමු. ඔව් බඩ අදී ඕ. නියුට් ලකලු ගියේ. මේ මම හම්බලදී ඔතෙන් අයින් ආයේ. මේක ඉස්සරහට. ඉතින් ලෙගෙන පොඩ මේ පොඩ මේ උඩ පස්සෙවිලා ඔරම බස් එක දාන්න බලන්නේ යක්කු ගෙනහල්ලා තියන්නේ ඕකේ වැඩ කරන්න යක්කු ගෙනහල්ලා තියෙන්නේ යක්කු දන්නේ පොඩ්ඩක් මොන වෙනවා ආවෙන්න බා නේ ඉඳලා මොබයිල් එකක් ආවා අය යන්නේ නැද්ද මොබයිල් ඕන්න ගයිස් මෙන්න මේකයි උනේ ඇත්තටම අර ඉස්සරහට පෙන්නපු ලෑන්ඩ් ක්‍රූසර් එකේ අපි හිතුව ඩිෆ් එක මහරු වුණා කියලා ඩිෆ් එක නෙමෙයි ඇත්තටම මේක හබ් එකක් ගිහිල්ලා කරගන්න විදියක් නෑ ඔයගොල්ලෝ දකින්න ඇති එන්න ගේමක් දීලා මගේ වාහනේ දාලා ඇද්දා උඩටම ඇද්දා දැන් ආපහු ඒක දැන් වැඩ කරන්නේ නෑ ඒක හබ් එක වැඩ කරන්නේ නෑ ඒ කියන්නේ රයිට් හෑන්ඩ් සයිඩ් එකේ තියෙන ෆ්‍රන්ට් රයිට් එකේ තියෙන වීල් එක වැඩ කරන්නේ නෑ අපි මේකේ පිටිපස්සේ ලෑන්ඩ් ක්‍රූසර් එකට මගේ වාහනේට ස්ට්‍රැප් එක දාගෙන ඉන්නේ ඔයාලට පේනවා මේ රිය කැමරා එක ඔන් කරලා තියෙන අපි පේනවනේ පොඩි මේදී නූල වගේ ස්ට්‍රැප් එක මොකද එයා මගේ වාහනේත් එක්ක ගැප් එක තියන් ඉන්නේ මොකද එයා හිර වුණොත් මගේ එකෙන් එහෙම ඇද්දෙනවා මොකද මේ පොඩි කන්දක් නගින්නේ අපිට පේනවනේ කන්ද අද ඔක්කොම වාහන උඩට යන්නේ පොට්ට නෑ ගයිස් අපි පොඩ නැවතුවා බ්‍රේක් එකට වාහන සෙට් එක දිනා පොඩි ගේමක් දීගෙන උඩට ආවේ ලන්ච් එක ගන්න යන්නේ අපි දැන් අපේ කට්ටිය දැන් යන ට්‍රක් එක මේ පෙන්නනවා අපි බලමු ට්‍රක් එක මේක තමයි ට්‍රක් එක අපි යනවා වන් ට්‍රක් එක ඇවිල්ලා දැන් මෙතන මේ ලොකු ජංක්ෂන් එක ළඟ ඉන්නේ දැන් අපේ පිට එක ගාව වාහනයක දැන් පොඩි කේස් එකක් තියෙනවා මේ ඒක හබ් එක එන්ගේජ් වෙන්නේ නැහැ ඒකින්ද අපි බලුවේ දැන් අපි ඉස්සරලා ප්ලෑන් කරන හිටියේ මේ ඩීප් ක්‍රීක් ෆ්ලෝ එකේ ගිහිල්ලා ෆුල්ටන්ස් ක්‍රීක් එකට එන්න ඊට පස්සේ අපි දැන් මේ ප්ලෑන් එක වෙනස් කරලා දැන් අපි ඩීප් ක්‍රීක් 1 එකේ ඉඳලා මේ බින්ස් එකට දාලා බින්ස් එකේ ගිහිල්ලා අපි කලින් ප්ලෑන් කරලා මේ ඩ්‍රයි ගලිය කියන්නේ ඒක නතර කරලා මොකද ඒක මෙතන ඔයාලට මේ පේනවා මැප් එකේ මේ ලියලා දෙනවා ස්ටීප් කියලා මේ මෙතන මේ හරි ගොඩක් ස්ටීප් ඉඳලා අර වාහනේ දැන් ඇදගෙන යන්න වෙනින්ද අපි දැන් ඒක නොකර මෙතනින් දාලා අපි ෆුල්ටන්ස් ක්‍රීක් එක ළඟට තමයි දැන් මේ බ්‍රිජ් එක ළඟට තමයි යන්න කියලා හිතාන ඉන්නේ මේ හරි ප්ලෑන් එක පොඩ්ඩක් චේන්ජ් කරා
බලමු එන විදියට. ගයිස් අන්න එක තමයි මැප් එක. දැන් අපි බියර් එකක් කාලා ලන්ච් ගන්න යන්නේ. ලන්ච් කාලා අරන් යනවා. බලමු කොහොමද ඉතුරු ටික ගන්න කියලා. තියෙන අපේ ලන්ච් අද. මොනවද මේ බිරියානි නේ? බිරියානි. චිකන් බිරියානි තියෙනවා. හෝම්මේඩ්. සීෆුඩ් ෆ්‍රයිඩ් රයිස් තියෙනවා. සීෆුඩ් ෆ්‍රයිඩ් රයිස්. නාසි කොරාන් තියෙනවා. චිකන් කරි තියෙනවා. සීෆුඩ් ෆ්‍රයිඩ් රයිස් එක ඉතින් අනේ මොන්ද. මේක තමයි අද බොන්නේ. ෆස්ට් බ්ලඩ් මචං මේ. ෆස්ට් බ්ලඩ්. උස්සුප් එක ටැග් ගපින් තින්නේ. ධර්මරාජනේ තින්නේ. වෙයිද මොකද ගිහිල්ලා තුනක්. මොකක්ද මේකේ නම? Port Charlotte single malt 50% alcohol percentage. 50% alcohol percentage. guys අපි ලන්ච් එක අරගෙන දැන් යනවා අපි ආපහු අපේ කැම්ප් ස්පොට් එක හොයාගෙන යන්න තියෙන පට්ටම ඇඩ්වෙන්චර් ප්ලේස් එකකින් ඔයගොල්ලෝ පේන ඇති පාර මාරම පටුයි. ඒ කියන්නේ වාහනේ සයිස් එකට තමයි පාර. එනවනේ. එනවනේ. යාමල රට් එකට දාපන් රට් එකට දාපන්. රට් එකේ මාරේ. කොහොම ගන්නේ හයියෙන් ගන්නේ. හරි හරි ගන්න. ගන්න එන්න. විලේ මෙහෙරලා විලේ. ඉස්සරහට නෑ. ෆ්‍රන්ට් එක ලොක් වෙන්න ෆ්‍රන්ට් එක වැඩ නෑ. බෑ. අඩෝ රිවර්ස් එක යනවා. මේකට දාන්න පුළුවන්. රිවර්ස් එක ගියේ තව මේ පැත්තට මෙහෙට දාලා ගන්නමු. හරියට නෑ මේ ස්ටියරින් මේ වීල් එක මෙහෙට කපන්න ඩ්‍රයිවර් සයිඩ්. ගෑප් එක නෝ ඔටෝ අරහෙටම යනවා. sorry. Nè, මේක යනවා අයි. මේක යනවා. මේක යනවා. අර කැලේ පැත්තට යන කැලේ පැත්තට. ගාඩියක් නැහැ. හරි එනවා. බයි ගාඩියක් නැහැ. වාර කැලේ පැත්තට යනවා. බෑ කොහොමද යන්නේ? දැන් අර ඕ ඒක නාදින්න නේ. දැන් අරක ස්ටෙප් එක දාන්න අමාරුයි. කොහොම ඉන්නේ කොහොමවත් කරන්න එපා. මම අයින් යන්න. guys මේ land cruiser එක අපිට දැන් අද ගන්න බෑ. මොකද මේකේ two wheels විතර වැඩ කරන්නේ පිටස් දෙක විතර වැඩ කරන්නේ ඉස්සරහ දෙක වැඩ කරන්නේ අර ඉස්සරහ ප්‍රශ්නේ හින්දා දැන් අපි හදාන්නේ යකා මගේ vehicle එකෙන් ඒක අදින්න. හැබැයි වැඩේ ලේසි නෑ. මොකද ඒක ගොඩක් අනිත් පැත්තට ගිහිල්ලා තියෙන්නේ රට්ටකින් උත් එළියට ගිහිල්ලා තියෙන්නේ කැලේ පැත්තට. බලමු කොහොමද අද ගන්න පුළුවන් වේද කියලා. හරිද දැම්මනේ. පොඩ්ඩ ඉන්න ගන්න එපා ඔයා. අර උඩ හිමීර ඉස්සරහට ගන්න කියපන්. හරියක් ගන්න. හරි. මල්ලි අයින් ඔතනින් අයින්. අපිට ගන්න. බඩෝ ස්ටෙප් වැඩි පිටිපස්සට යකා පිටිපස්සට එන්න. නෑ ඕ මිදා
ඒ තමයි උඩින් දැම අපරාධ. උඩ රිවර්ස් කරලා වෙයිද බය පිටිපස්සට රදින්න වෙන්න බා. normal park ඉන්නේ. ඔව් පිටිපස්ස අදින්න වෙනවා. Far out. මේ වාහනේ මෙතන හිර වෙලා දැන් මේක එළියට ගන්න වෙනවනේ ඩ්‍රයිවර් වහල උඩ ඩ්‍රයිවර් එන්න විදියක් නැතුව ඩ්‍රයිවර් වහල උඩ දැන් මේ වාහනේ මෙතන හිර වෙලා තියෙන ඉඳ ගයිස් අපි මේ වාහනේ පිටිපස්සෙන් තියෙන ගස් පොඩි ගස් දෙක තුනක් තියෙනවා අපි ඒක මේ චේන්සෝ එකෙන් කපලා අහක් කරලා පිටිපස්සට වාහනේ අදින්න ඕනේ වාහනේ එළියට ගන්න පිටිපස්සෙන් ඇදලා තමයි වාහනේ ඉස්සරහට දා ගන්න ඕනේ අපි දැන් ඒක තමයි කරන්න යන්නේ අපි බලමු hari hemin reu කරපන් තල්ලු පොඩුංග hari hari එනවා ආමන්න ඕම එන්න දෙන්න එලෙටේ බලන්න එලෙට යනවා වැඩි අර ගහ පැත්තේ ගහ කැලේට යනවා වැඩි අනිත් පැත්තට ගම දැන් මේ දැන් අරෙන් අදින්න දැන් උඹ පොඩ ඉස්සරහට වරේ මේ රනිල් අයියා මූට තනියෙන් මේ පැත්තට ගන්න කිව්වද නෑ ඕනේ නැහැ මේ පොඩ ඉන්න මේ පැත්තට පොඩ ඉන්න ඉන්න කියහන්කෝ ජනකය පොඩ ඉඳන්කෝ ජනකය මොනවත් කරන්න එපා යා මං කියන කමලා ඊට ඉල්ලගේ ජීවිතේ වාගේ අතේ දැන් ගනි රනිල් මේ ෆුල් කපා ඉතින් කපන්න බෑ හරි මේ ඔබ ඉස්සරහට එන ගමන් ෆුල්ම කපා මේ පැත්තට ඔබ මේ පැත්තෙන් පන්නන් අයියේ එයා පැත්තේ ගහ බලාගෙන ඈ හරි වරේ වෙන කම තමයි තියෙන්නේ වාහනේ අර ගහයි අල්ලා එල ඕ බ්‍රවුන දැන් යන්න මල්ලි අයින් වෙන්න මල්ලි අයින් ගා මැරෙන්නද හරියට මං කැලේට ඒ කැලේට කලේ යක ඒ කමාර අදින්න කියලා අයියේ ගන්න 1 2 3 ගන්න අදින්න ඔතනෙන්ද ඕ ඉන්න මල්ලි පතරෙන්නවා පතරෙන් තවෙන් කැලේට නෝ වැඩි දැන් අයියෙන් අදින්න මේ ජනක ඔබ වා කරපන් ඔබ වා කරපන් ඉන්නලාට වා කරපන් අනේ ආවා බඩු ආවා ගෙලින් කරන්න යන්න යකා යන්න අපි දැන් අපේ කැම්පින් ස්පොට් එක ළඟ වෙමින් ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවනේ මේ වාහනේ මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට දෙන්නේ නැද ගැස් වෙනවා කියලා. මොකද හෙන්ද ප්‍රපාතයක් බහිනවා දැන්. නැගපු ප්‍රපාතේ දැන් බහිනවා අපි. අමාරු ට්‍රැක් එකක්. ගල් උල් හැම තැනම මේකෙන් හැබැයි මේ ට්‍රැකින් ඔක්කොම කවර් වෙනවා. අපි කළු ගල් වලින් ආවා, ක්‍රීක් එකක් මැද්දෙන් ආවා, කන්ද සෙට් වුණා, මඩ සෙට් වුණා, කැලයක් මැද්දෙන් ආවා. දැන් මේ කන්ද බහගෙන යනවා. නියම් ප්ලේස් එකට යන්නේ. කොහොම හරි මගේ channel එක අලුතෙන් බලන කට්ටිය ඉන්නවනම් subscribe කරලා පොඩි sub එකක් දෙන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මොහොර inquiries මොහොර තියෙනවා නම් දැනගන්න. අපේ trips ගැන මොන හරි දෙයක් තියෙනවා නම් අපේ Facebook page එක තියෙනවා යකයි88, Instagram page එක තියෙනවා යකයි88. ඕන දෙයක් තියෙනවා නම් inquire කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් comment කරලා ඕන දෙයක් දැනගන්න. මේ ඒ වගේම අපි මේ ගියපු track එකේ වැඩි විස්තර මේකේ links මම ඔක්කොම පල්ලෙහා මම දාලා තින්නේ අපේ description එකේ. ඒ වගේම මගේ social media Facebook Instagram links දෙකම දෙලා පල්ලෙහා
ඒකට ඇවිල්ලා ලයික් කරලා ඔයගලන්ට අපේ අප්ඩේට්ස් ඕනේ දැනගන්න පුළුවන්. එහෙනම් අපි යන් අපේ ප්ලේස් එකට තව පොඩ්ඩක් යන්න ඕනේ. කැරකි කර කියන්නේ. අපි දැන් මෙන්න මේ පල්ලම තමයි බස්සන් බහින්න හදන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා මාරම ලස්සන වීව් එකක්. පල්ලම වගේම මේ ඉස්සෙල්ලා ශනුක කිව්වා වගේ අපි නැග්ග කන්ද තමයි මේ බහින්නේ. දැක්කනේ අපේ වාහන වලට වගේම අපේ ඉන්න ගෲ එකකටත් යන්න බෑ. ලිස්සන සීන් එකක් තියෙන්නේ. ඔයාලට පේනවා මාරම ස්ලෝ එකේ නල්ලගෙන ඉන්ඩෝනේ සෙට් එක. ඔක්කොම ඉස්සනවා. මානසික ඩයලොග් කියන්නේ 80ට ඉපදිච්ච එක. දෙන්න බෝඩ් ගිහිල්ලා වගේ නරකට ඉන්නේ ප්‍රශ්න දෙනවා. ආත්තක දිගේ පොරණ දෙන්න කියලා කිව්වට එන්න බැන්න. තාමාරුත් පැත්තකට. අපේ YouTube හප්පගෙන යකා ඉස්සරහට යනවා. ටැංකට වෙච්චද? ඩීසල් ටැංකේ හිල්ලලා තියෙන්නේ. කැපිලා ගිහලා තියෙන්නේ වැදිච්ච පාර.